මේ ඔයගොල්ලන්ට පේනවද මේ මියුසියම් එක? නිව්සීලන්ඩ් මියුසියම් එක. මං ඩොමේන් එකට ආවා. මේ රෑට මාර ලස්සන මේ නිව්සීලන්ඩ් මියුසියම් එක. මේ මේ පැත්ත ඔක්කොම කළුවරයි. මම මගේ කාර් එකේ ලයිට් දාලා ගත්තේ. තේරුණානේ? ඒ වුණාට මෙහෙ රෑට වුණත් කිසි බයක් නෑ. ගෑනු කෙනෙකුට වුණත් ඕනේ තැනක යන්න. මොකක් හරි වුණොත් කෙලින්ම පොලිස් වලට. අතවර කිරිලි අරවා මේවා මොකක්වත් නෑ. ගෑනු කෙලින් ඉන්නවා නම් එච්චරයි වැඩේ. හරි. හරි ලස්සනයි මියුසියම් එක. මේක ඕක්ලන්ඩර්ස්ලාට ෆ්‍රී. මං ආයෙ වෙලාවක මේ ඇතුළට ගන්න එක. හරි නිදහස්, හරි රිලැක්ස්. දැන් මං ලංකාවට එනවා. මගේ බර්ත්ඩේ එක ජුලයි 20, ජුලයි මේ වල තියෙන්නේ මේ කට්ටියව මේවා කරන්නයි ඔක්කොටම එනවා. දැන් අපි ගෙවල් ඔක්කොම පේන්ට් කරන ඔක්කොම කරන බාසුන් ඉහළ මේ දවස්වල. මොකද දුව එනවා, දුව එයාට කරන්න ඕනේ මේ දියුණු වෙමින් පවතින රටවල් වල මේකකට ඒ හින්දා ලංකාවේ එනවා මේ ස්ටාර්ෂිප් එකට, ස්ටාර්ෂිප් එකේ මෙහෙ වැඩ කරන්නේ. එයා පුංචි ළමයි සම්බන්ධ නිසා ලංකාවේ මොකද ලේඩි රිජ්වේ නේද? ලේඩි රිජ්වේ එකයි නුවර එකටයි. හරි එහෙනම් හොඳයි ඔක්කොටම ජය වේවා..